හායි ළමයි, විශේෂ දෙයක් කියන්න තමයි ආවේ. මේ උඩ දාන ෆ්‍රොක් එකේ ඕඩර්ස් දෙන හැමෝම බැංක් ඩීටේල්ස් අපි දැම්මට පස්සේ ඔයාලා ඩිපොසිට් එක කරනවනේ. ඒ ඩිපොසිට් එක කරාට පස්සේ ඩිපොසිට් එකේ රිසිට් එක හරි PDF එක හරි අනිවාර්යෙන් WhatsApp එකට දාන්න. ඔයාලගේ සයිස් එකයි ඕනේ කලර් එක අපි සයිස් මේ කලර් එක දැම්මට පස්සේ කලර් සෙට් එකෙන් ඔයාලට සෙට් වෙන කලර් එක අරගෙන ඒකේ සයිස් එකයි ඇඩ්ජස්ට් වෙනවා නම් උස කොහොමද ඇඩ්ජස්ට් වෙන්නේ කියලා ඒ උසයි බලලා අනිවාර්යෙන් අපිට WhatsApp එකට මැසේජ් එක දාන්න. ඩිපොසිට් කරලා මැසේජ් එක නොදා ඉන්න එපා. මොකද හොයාගන්න බැහැ ගොඩක් මැසේජස් ඇවිත් තියෙන නිසා. අනිවාර්යෙන් මේ ෆ්‍රොක් එකට මේ ඕඩර්ස් දාන අය ඒ කියන්නේ අපි ලබන මාසේ ඩිසැම්බර් වල කොහොමත් මේකට ඩිස්කවුන්ට් එකක් දෙනවා ක්‍රිස්මස් එක නිසා. ඒ ලබන මාසේ ඉඳලා දෙන්නේ, ඒ කියන්නේ දෙසැම්බර් පළවෙනිදා ඉඳලා තමයි අපි ඒ ඩිස්කවුන්ට් එක දෙන්නේ. මේ මාසේ ඕඩර්ස් දාන අය අනිවාර්යෙන්ම ඒකේ දාන එකේ ස්විෆ්ට් එකේ ෆොටෝ එකක් හරි PDF එකත් එක්ක ඔයාගේ ඇඩ්‍රස් එකයි ෆෝන් නම්බර්ස් දෙකකුයි නමයි විස්තර ටික අනිවාර්යෙන් දාන්න.